දැන් බලන්න hi ඇලෙක්ස්. එහෙනම් කවුද ඇලෙක්ස් කියලා කියන්නේ? ඔය තියෙන බෙන්ච් එක. මොකද්ද බෙන්ච් එක? බංකුව. ඔයගොල්ලෝ දන්නවා. බංකුවේ වාඩිලා ඉන්න කෙනා තමයි ඇලෙක්ස් වෙන්න ඕන නේද? එතකොට මේ අනිත් එක්කෙනාගේ නම අපිට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් කෙනෙක් හම්බුනාම ඔයගොල්ලොත් hi කියන එක දැන් හොඳටම දන්නවා. සහ මේ විදිහට තමයි ඔයගොල්ලොත් යාළුවන්ට ආමන්ත්‍රණය කරනවා ඇත්තේ. Hi Tom, good to see you. Hi Tom, good to see you. බලන්න පුතේ මේ වගේ දෙබස් වලින් අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න දරන උත්සාහය කොච්චර සාර්ථකද කියලා. අපි ඊට කලින් වීඩියෝ වලදී මේ දෙන්නේ හම්බුනාම nice to see you කියලා අපි දැක්කා. බලන්න දැන් ඒකම වෙන විදියකින් ඔයාලට මේ කතාවේදී දෙනවා. මොකද්ද කියන්නේ? good to see you. nice to see you කියන එකම තමයි good to see you කියලා කියන්නේ. නේ දකින්න එක කොච්චර හොඳයිද? දැක්ක එකට සතුටුයි හොඳයි කියලා තමයි මේ කියන්නේ. දැන් ඔන්න නම් දෙක හරි. එක්කෙනෙක් Alex, the other one is Tom. Okay, let's see the next. You too. How have you been? You too. ඔයා what? ඒ කිව්වේ අරයා කිව්වනේ good to see you කියලා. Alex කිව්වා Tomට good to see you. ඔයා දැක්ක එක හොඳයි කියලා. එතකොට මේත් කියනවා Tom කියනවා Alexට you too අනේ ඔයාවත් දැක්ක එක හොඳයි කියන එක තමයි මේ පෙරලා කියන්නේ. හරි. ඊට පස්සේ තියෙනවා තවත් අපූර්ව වාක්‍ය රටාවක් ඔයාට කොහොමද කියලා අහන්න. අපි සාමාන්‍යයෙන් කෙනෙක්ගෙන් ඔයාට කොහොමද අහන්නේ how are you? ඒකනේ හැමෝම දන්න එක. හැබැයි ඔන්න දැන් ඒකට වෙනස් දෙයක් ඔයගොල්ලන්ට අද මම උගන්වනවා. මොකද්ද? how have you been? How have you been? ඔයාට මේ දවස්වල කොහොමද මේ පහුගිය දවස් ටිකේ ඔයා මොනවද මේ කරමින් ඉන්නේ? ඔයාගේ ජීවිතේ කොහොමද ගෙවුනේ කියන මේ ඔක්කොම කැටි කරලා how are you ඔයාට කොහොමද අහනවා වගේ ඒකම අහන්න පුළුවන් පුතේ. how have you been? එහෙනම් මේක අනිවාර්යෙන් භාවිතා කරන්න ඕන ඉස්සරහට. very busy. you මම නම් ගොඩාක් කාර්යබහුලයි ගොඩක් busy වෙලා ඉන්නේ වැඩත් එක්කනේ. I am very busy කියන එක තමයි ඔය මොකද්ද? very busy කියලා කෙටියෙන් කියන්නේ. දැන් how are you කියලා කියවම කෙනෙක් ඔයාගෙන් ඔයා I am fine කියලාම කියන්නේ fine කියලා තමයි කියන්නේ. අන්න ඒ වගේ මෙතනත් I am very busy කියන එක වෙනුවට very busy කියලා කියනවා. ඊට පස්සේ ඔයා කොහොමද කියලා අහන එක තමයි you කියලා අර ප්‍රශ්නාර්ථයකින් අහන උච්චාරණය කරන විදියට අනුව තමයි එතනින් ප්‍රශ්නයක් අහන්නේ කියන එක දැනගන්න. very busy. you ඔයා කොහොමද? ඔයාට කොහොමද කියලා තමයි මේ අහන්නේ. you look tired. you need to relax. what are you going to do this weekend? you look tired. ඔයා ගොඩක් මහන්සි පාටයි. කෙනෙක් මහන්සියෙන් වගේ ඉන්නකොට ඔයාට කියන්න පුළුවන් you look tired. එහෙම නැත්නම් ඔයාට යාගෙන් අහන්න පුළුවන් are you tired? ඔයාට මහන්සිද කියලා අහන්න පුළුවන්. එහෙම නැත්නම් එයාගේ මහන්සි ඔයාට හොඳටම නිරීක්ෂණය කරන්න පුළුවන් නම් ඔබ්සර්ව් කරගන්න පුළුවන් නම් ඔයා එතකොට you look tired. ඔයාට මහන්සි පාටයි. you need to relax. need කියන වචනේ මීට කලින් පාඩම් වල ගොඩක් තැන්වල කතා කරපු නිසා ආයෙ මම කියන්න යන්නේ නැහැ ඔන්න. you need to relax. ඔයා relax වෙන්න ඕන, ටිකක් නිදහස් වෙන්න ඕන, සැහැල්ලු වෙන්න ඕන. what are you going to do this weekend? what are you going to do? what are you going to do කියන එක ඔයාගේ වාක්‍ය රටාපතට දාගන්න ඕන එක. what are you going to do කියලා කියන්නේ ඔයා මොනවද කරන්න යන්නේ? ඔයා මොනවද කරන්න යන්නේ? එතකොට ඔයාගේ වාක්‍ය රටාපතට යන්න ඕන what are you going to කියලා. ඊට ඉදිරියෙන් ඔයා හිස්තනක් තියාගන්න කැමති verb එකක් දාගන්න. ඔයා මොනවද කමල්ට කියන්න යන්නේ? අහන්න බලන්න. what are you going to tell Kamal? what are you going to say Kamal? ඔයා මොනවද කමල්ට කියන්න අහන්න යන්නේ? what are you going to ask Saman? නේද? ඔයා මොනවද සමන්ගෙන් අහන්න යන්නේ? මේ විදියට ඔයාලට තියන්න පුළුවන්. this weekend ඔයගොල්ලෝ දන්නවනේ මේ සති අන්තය. you look tired. you need to relax. what are you going to do this weekend? oh, I want to invite you to go camping with us this weekend. I want to invite you to මට ඕන ඔයාට invite කරන්න. මොනවටද මේ invite කරන්නේ? go camping with us this weekend. this weekend මේ සතියන්තයේදී අපිත් එක්ක camping යන්න. camping කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ දන්නවනේ පුතේ. camping යන්න ඔයාට invite කරන්න මට ඕන කියලා ඔන්න Tom Alexට කියනවා ඒත් එක්කම. අපි බලමු Alex මේකට කැමති වෙයිද කියලා. this weekend මේ සතියන්තයේද
this weekend මේ සතියන්තෙද කියලා අහනවා නේද? Yes, do you want to join? Do you want to join? ඔයාට ඕනද join වෙන්න? Do you want to? ඔයාට මොන හරි දෙයක් ඕනද? Do you want to come? ඔයාට ඕනද එන්න? Do you want to sing? ඔයාට ඕනද සින්දු කියන්න? ඒ වගේ do you want to join? ඔයාට ඕනද අපිත් එක්ක සම්බන්ධ වෙන්න? අපිත් එක්ක කියන වචනේ මෙතන ගෑවිලා නැහැ. with us කියලා නෑනේ නේද? Do you want to join? ඔයාට සම්බන්ධ වෙන්න ඕනද කියලා තමයි මේ අහන්නේ. Oh yes, of course. How many people go together? And who are they? Oh yes, of course. අනේ ඔව් ඇත්තෙන්ම මට සම්බන්ධ වෙන්න ඕන. ඊට පස්සේ අහනවා මොකද්ද? How many people go together? Together එකට එකතු වෙලා. කී දෙනෙක්? How many people? කොච්චර පිරිසක් මේ ගමන යනවද කියලා තමයි අහන්නේ. How many people go together? කී දෙනෙක් එකට එකතු වෙලා මේ කැම්පින් වලට යනවද කියලා තමයි අහන්නේ. How many කොපමණ පිරිසක්ද කියන එක. ඔන්න දැන් තවත් ප්‍රශ්නවාචී පදයක් ඔයගොල්ලෝගේ වචන ගොනුවට එකතු වුණා. And who are they? Alex ඒක දැනගන්නත් ඕන. Who are they? Who are they? ඒගොල්ලෝ කවුද? එයාලා කවුද? ඇය කවුද කියලා අහන්න. Who are sheද? නෑ වෙන්න බෑනේ නේද? she කියන්නේ එක්කෙනෙක් නිසා. එහෙනම් who is she? ඇය කවුද? ඔහු කවුද නම් who is he? අනේ විදියට තමයි ප්‍රශ්න කරන්න ඕන. Who are they? කී දෙනෙක් යනවද? Who are they? ඒගොල්ලෝ කවුද? ඔන්න දැන් ඇලෙක්ස් අහනවා. බලමු ටොම් මේකට උත්තර දෙන හැටි. Including you, there will be 5 people. We are going to go with Peter, Maria and Susan. Including you. ඒ කියන්නේ ඔයාවත් ඇතුළත්. ඔයාවත් අන්තර්ගත කරාට පස්සේ දැන් අරයා කැමති කියවනේ යන්න. ඒ නිසා දැන් යන ගාන කියන්න එයාවත් එකතු කරගෙන තමයි ටොම් ඔන්න දැන් ගාන කියන්න හදන්නේ. Including you ඔයාවත් එක්ක ඔයාවත් ඇතුළත් කරගෙන there will be 5 people. 5 දෙනෙක් යන්න ඉදීවි. 5 දෙනෙක් යන්න ඉදීවි. දැන් ඒක there will be කියලා අනාගතෙන්නේ කියන්නේ ඔයත් එක්ක 5 දෙනෙක් ඉදීවි. හරිනේ? හා we are going to go with. ඔන්න දැන් අර කලින් කිව් එකම තමයි. we are going to ඔන්න දැන් අනාගතයට plan කරපු දෙයක්. we are going to go with. කවුද යන්නේ? Peter, Maria and Susan. එතකොට 5 දෙනාම කියන්න Peter, Maria, Susan, Alex and Tom. Okay, let's see the next. What about Sally? Sally ගැන කොහොමද? What about you? ඔයාට කොහොමද? ඔයා ගැන කොහොමද ඇහුවා වගේ දැන් සැලි ගැනත් ඒ විදිහට අහන්න පුළුවන්. අපි මේවා පහුගිය පාඩමේදී ඉගෙනගෙනයි තියෙන්නේ. Oh what about Sally? සැලි ගැන කොහොමද කියලා අහනවා. He declined as soon as I mentioned it. ඔන්න දැන් ඒ සැලි තමයි පෙන්නන්නේ. හරිද? She declined as soon as I mentioned it. ඔන්න වාක්‍ය රටාවක් වෙන හොඳ එකක් ඔයගොල්ලෝගේ පොතේ සටහන් කරගන්න පුතේ. She declined. decline කියලා කියන්නේ අතීත කාලේ ක්‍රියාපදය මොකක්ද ඒකේ වර්තමානය decline කියන එක. decline කියන එක තමයි declined වෙලා තියෙන්නේ. ඒ කියන්නේ කෙනෙක් දෙයක් ප්‍රතික්ෂේප කරනවා නම් I decline it මම ඒක ප්‍රතික්ෂේප කරා. She declined. ඇය ප්‍රතික්ෂේප කළා. මේ ඒ කියන්නේ කැම්ප් යන්න එන්න කිව්වම මේ සැලි මොකද්ද කරලා තියෙන්නේ? ආයක ප්‍රතික්ෂේප කරලා. She declined as soon as I mentioned it. මම ඒක ගැන මතක් කළා විතරයි. අනේ ආයක ප්‍රතික්ෂේප කරා. කිව්වත් හරි ප්‍රතික්ෂේප කරා කියන එක තමයි මේ කියන්නේ. as soon as කියලා කියන්නේ ඒ විගසම කියන එක. as soon as I did it. මම ඒක කළා විතරයි. කළා විතරයි. තව දෙයක් සිද්ධ වුණා නම් she came as soon as I did it. මම ඒක කළා විතරයි අය ආවා. අන්න ඒ විදිහට යම් දෙයක් මේ මොහොතේ සිදු කළා විතරයි මේ මොහොතේදීම කියන අදහස ගන්න තමයි as soon as කියලා කියන්නේ. කිසිදු ප්‍රමාදයක් තොරව කියන එක. ඇලෙක්ස් අහනවා කොහොමද? why? ඇයි එහෙම ප්‍රතික්ෂේප කරේ? why කියලා කියන්නේ ඇයි කියන එක. because we had some problems at the last camping. why කියලා ප්‍රශ්නෙට අපි පහුගිය පාඩමකදී කිව්වා අපි උත්තරේ දෙනකොට බොහෝ අවස්ථාවලදී because වලින් තමයි පටන් ගන්නේ. because ඔන්න දැන් හේතුව දක්වනවා. we had some problems අනේ අපිට